මිහින්තලා පූජා භූමිය ඇති හතරවන මිහිඳු රජුගේ පුවරු ලිපි දෙක ලක්දිව ශාසන ඉතිහාසයේ ඉතා වැදගත්තුලතුරු හෙළිදරව් කරන්න. මෙම සෙල්ලිපිය පිහිට ඇත්තේ ඉපරිණි දානශාලාවට ඉහළින් පිහිටි මළුවකයි. ධාතුගේද පිහිට අතිබෙන්නට ඇතැයි විශ්වාස කරන්නේ මේ තුලයි. ධාතුගේට ඇතුළුවන දොරටුවේ දෙපසයි මේ සෙල්ලිපි දෙක දක්නට ඇත්තේ. ධාතු ගෘහය චතුරාෂ්ටාකාර ගොඩනැගිලා. චේතිගිරිහෙවත් මිහින්තලා පූජනීය ස්ථානයේ අභ්‍යන්තර පාලනය පිළිබඳව භික්ෂූන් විසින් පිළිපැදිය යුතු සිරිත් පිළිත් හා භික්ෂුන් වහන්සේලාට රජෙන් ඉටුවිය යුතු යුතුකම් මෙන්ම ඇවතුම් පැවතුම් ආදී ගැනද මෙහි සඳහන්. ලක්දිව පවත්නා ශිලාලේඛන අතුරෙන් මෙතරම් මහජනතාවගේ සැලකිල්ලට භාජනය වූ වෙනත් ලිපියක් දක්නට නොලැබෙන තරම්. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.